ආයුබෝවන් ගොඩක් සාදරයෙන් පිළිගන්නවා අදීශ ඔන්ලයින් YouTube channel එකෙන් අරන් එන තවත් එක අලුත් වීඩියෝ එපිසෝඩ් එකකට. ඉතින් මේ එපිසෝඩ් එක ටිකක් විශේෂ එපිසෝඩ් එකක් වෙයි. මොකද මම අද ටාගට් කරන්නේ අපේ ගේම්ස් ප්ලේ කරන්න ආසාවෙන් ඉන්න ආධුනික යාළුවන් වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක අද මම හදන්න හිතුවේ. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එකෙන් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ටිකක් අඩු බජට් එකකට කොහොමද ගේම්ස් ටිකක් වැඩිපුර ප්ලේ කරගන්න පුළුවන් විදිහට PC එකක් බිල්ඩ් කරගන්න කියලා. ඉතින් ඔයාලට දැනටමත් පේනවාද මගේ මේ පිටිපස්සේ තියෙනවා මෙන්න මේ කම්පියුටර් එක. ඉතින් මේ කම්පියුටර් එකෙන් තමයි අපි අද මේ ගේම්ස් ප්ලේ කරන්නේ. ඉතින් යාළුවනේ මෙන්න මේ PC setup එක හදන්න මම පාවිච්චි කරේ මොනවද කියලාත් අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. මේකට මම G41 DDR3 motherboard එකක් පාවිච්චි කරනවා. ඒ වගේම processor විදිහට G41 motherboard එකට මම පාවිච්චි කරන්නේ Core 2 processor එකක්. 775 fan එකක් පාවිච්චි කරනවා cooler එක විදිහට. ඒ වගේම DDR3 4GB RAM එකක් තමයි මම මේකට පාවිච්චි කරන්නේ. ඒ වගේම ඊට පස්සේ අපිට තියෙනවා මේක power up කරන අපේ power supply unit එක normal power supply එක. කලින් තිබිච්ච මේ CD-ROM වගේක් තියෙනවා. ඒවා නම් පාවිච්චි වෙන්නේ නැහැ දැන් කොහොමත්. hard drive එක ඊළඟට අපිට තියෙනවා 500 hard එක. ඊට අමතරව විශේෂයෙන්ම කතා කරන්න ඕන මෙන්න මේ setup එකට අපි පාවිච්චි කරන games play කරන්න පාවිච්චි කරන graphic card එක. ඉතින් මේක GTX 550 Titan කියන card එක තමයි මම මෙන්න මේ වැඩේ කරන්න අද මේ build එකට පාවිච්චි කරන්නේ. ඉතින් ඔන්න ඕක තමයි PC setup එක විදිහට බලා ගන්න පුළුවන් වෙන මේක case in එකකට සම්බන්ධ කරලා තියෙන normal use case in එකකට. ඒ වගේම මම මේක අඟල් 17 normal monitor එකට සම්බන්ධ කරගෙන තමයි තියෙන්නේ. අපි දැන් බලමු කොහොමද මෙන්න මේ ultra low budget PC build එකේ graphic performance කියලා games play කරලා. හරි යාළුවනේ පළවෙනි ගේම් එකේ විදිහට මම මෙන්න Far Cry 3 කියන ගේම් එක තමයි තෝරගන්නේ මෙන්න මේ PC setup එකේ play කරන්න. මේක UBI Softline මුලින්ම ආපු ගේම් සීරීස් එකේ ඉතාමත් හොඳ ග්‍රැෆික් තියෙන ගේම් එකක් විදිහට නම් කරන්න පුළුවන් Far Cry 3 ගේම් එක. ඉතින් මේ ගේම් එක ගැන කියනවා නම් යාළුවනේ මේක සර්වයිවල් ගේම් එකක් කිව්වොත් හරි කියලා මං හිතනවා. මොකද මේක මේ අයිලන්ඩ් එකට යාළුවෝ සෙට් එකක් ඇවිල්ලා පයිරට්ස්ලට අහු වෙලා එයාලගෙන් escape වෙලා තමන්ගේ යාළුවෝ හොයාගෙන යන සීන් එකක් තමයි මේ ගේම් එක පුරාවට තියෙන්නේ. ඉතින් මේකේ ප්‍රධාන ද්‍රෝහිය විදිහට වාස් කියලා කෙනෙක් ඉන්නවා. අන්තිමේදී එයාව හොයාගෙන යන්න තමයි තියෙන්නේ. ඉතින් හොඳ ගේම් එකක් කියලා කියන්න පුළුවන්. මේ ගේම් එක ප්ලේ කරපු අය නම් දන්නවා කොහොමද ඒකේ තියෙන එක්ස්පීරියන්ස් එක කියලා. යාළුවනේ මේ setup එකෙන් play කරන්න පුළුවන් දෙවෙනි ගේම් එක විදිහට මම තෝරගන්නේ Call of Duty Modern Warfare 2 කියන ගේම් එක.
ඉතින් මගේ ගාව තිබිච්ච ගේම්ස් සෙටප් ටිකක් තමයි මම මේකට ඉන්ස්ටෝල් කරගත්තේ. ඉතින් මම මේ කියන ගේම්ස් වලට අමතරව තව ගේම්ස් ගොඩක් තියෙනවා. ඒවත් මම ඩිස්ක්‍රිප්ෂන් ඒරියා එකේ දාලා තියන්නම්. ඔයාලා මේ වගේ සෙටප් එකක් කරන් ඉන්නවනම් අනිවාර්යයෙන්ම මම රෙකමන්ඩ් කරනවා මම මේ කියන ගේම්ස් ඔයාලට ප්ලේ කරගන්න පුළුවන් කියලා. රයිට් අපි Call of Duty Modern Warfare 2 එකේ මිෂන් එකක් සිලෙක්ට් කරගත්තා. ගේම් එක ලෝඩ් වෙනවා. මිෂන් එක හරි යාළුවනේ මම තුන්වෙනි ගේම් එක විදිහට තෝරගන්නේ Medal of Honor War Fighter කියන ගේම් එක. අපේ PC එකේ ස්පෙක් බැලුවොත් ඔයාලට පේනවා ඇති ස්පෙක්ස් Core 2 processor එක මම පාවිච්චි කරලා තියෙන්නේ 4GB RAM එකක් තියෙන්නේ. ගේම් එක ඕපන් වෙනවා.
Crysis 2 ගේම් එකත් ප්ලේ කරන්න පුළුවන්. Crysis 3 එකත් පුළුවන්. මං ගාව මේ වෙලාවේ Crysis 3 ගේම් එකේ setup එක නැහැ. ඉතින් මම මේ ප්ලේ කරන ගේම්ස් වලට අමතරව මේ setup එකකින් ඔයාලට ප්ලේ කරන්න පුළුවන් ගේම්ස් මම description area එකේ දාලා තියන්නම්. මෙන්න මේ PC setup එක පාවිච්චි කරලා අපිට ප්ලේ කරන්න පුළුවන් ගේම්ස් මොනවද කියලා. දෙදස් 11 Crysis 2 Swordfish 3, please confirm your status. This is Swordfish 3, holding station, point south 1, airs movement. Roger that, confirming point south 1. Swordfish 3, can you describe any visible activity at your location? Negative. No visible activity. Shit. You don't call Force Recon for an evac. ඉතින් මීට අමතරව ගේම්ස් ගැන කතා කරොත් Euro Truck Simulator 2 ගේම් එක, Crysis 3 ගේම් එක, Call of Duty Black Ops එක, Call of Duty World at War මේ වගේ ගේම්ස් මේ setup එකෙන් අපිට play කරගන්න පුළුවන්. ඉතින් විශේෂයෙන්ම GTA 5 ගේම් එක උනත් අපිට මේ setup එකෙන් play කරගන්න පුළුවන්. අඩුම graphic දාලා සාමාන්‍යයෙන් FPS 15ක් 16ක් මේ වගේ පොඩි FPS එකක් FPS 20ක් වගේ පොඩි සාමාන්‍ය lag වෙන්නේ නැහැනේ. lag වෙන්නේ නැතුව ගේම්ස් ටිකක් ප්ලේ කරගන්න පුළුවන් සෙටප් එකක් ගැන තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරේ. ඉතින් මේ තියෙන්නේ අපේ PC සෙටප් එක. ඉතින් මේකට මම පාවිච්චි කරේ Windows 7 OS එක. යාළුවනේ අද වීඩියෝ එක මෙන්න මේ විදිහට ඉවර වෙනවා. අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.